සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ යාලෝ සියලු දෙනාම ඔයාලා මේ එකතුලා එන්නේ ශ්‍රී නිට්වර්ක් YouTube channel එකකින් ගෙන අලුත් වීඩියෝ එකක් එක්ක. වලට අදගෙනාවේ ඔයාලගේ WhatsApp account එක ඔයාගේ පරණ ෆෝන් එකේ තියෙන WhatsApp account එක කිසිම chat backup එකේ අඩුවක් නොමැතිව ඒ කියන්නේ ඔයාගේ WhatsApp එකට ඒවල තියෙන photos, videos, chats ඒ සියල්ලම ඔයාට කිසිම අඩුවක් නොමැතිව ඔයාට අලුත් ෆෝන් එකට ලේසියෙන් පහසුවෙන් ඒ කියන්නේ පරණ ෆෝන් එකේ ඉඳලා අලුත් ෆෝන් එකට ලේසියෙන් පහසුවෙන් රේස්ටෝ කරගන්න පුළුවන් සුපිරිම ක්‍රමයක් තමාද කියලා දෙන්නේ. එහෙනම් අපි කියලා බලමු කොහොමද ඒක කරගන්නේ. වාගේ පරණ ෆෝන් එකේ තියෙන chat backup chat සියල්ලම අලුත් ෆෝන් එකට ලේසියෙන් පහසුවෙන් ඔයා ලබා ගන්න කොහොමද කියලා. වීඩියෝ හොඳ නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඒවත් අතල බල ෂෙයා කරන්න අමතක කරන්න එපා. මගේ channel අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා එතකොට මම දාන වීඩියෝ වලට notification එක මාර්ගෙන් ඉක්මනින් ගෙන්වා ගැනීමේ හැකියාව තියෙනවා. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් එනවා. ඔයාලට ඒක ලේසියෙන් පාසයෙන් බලා ගැනීමේ හැකියාව තියෙනවා. එහෙනම් අපි වීඩියෝ එකට යන්. වීඩියෝට යන්න කලින් මම ඔයාලට කියනවා මම WhatsApp group එකක් හදලා තියෙනවා. ඒ වගේම ඔයාලට ඒ WhatsApp group එක කරා ඔයාලට තියෙන ප්‍රශ්න ගැටලු කතා කිරීමේ හැකියාව තියෙනවා. ඒකට ජොයින් වෙන්න. එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඕන යාළුවා මුලින්ම කරන්න ඕන ඔයා යනවා වගේ WhatsApp account එකට පරණ ෆෝන් එකේ WhatsApp account එකට තමයි යන්න ඕනේ. කියන්නේ මම දැන් මම පරණ ෆෝන් එකේ WhatsApp එකට තමයි මෙන්න මේ දැන් මම යන්නේ. මම පරණ ෆෝන් එකේ WhatsApp එකට මෙන්න මේ විදිහට එනවා. දැන් මම මේ ඉන්නේ මගේ පරණ ෆෝන් එකේ. ඊට පස්සේ ඔයා කරන්න ඕන මෙන්න මෙතන තියෙන ඩොට් තුන දකුණු පැත්තේ උඩ ඒ ඩොට් තුන ක්ලික් කරලා මෙන්න මෙතන settings කියලා option එකක් තියෙනවා. මේ option එක උඩ මෙන්න මේ විදිහට touch කරන්න. ඕන ඊට පස්සේ ඔයා යාළුවනේ මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ. ඊට පස්සේ ඔයා කරන්න මෙන්න මෙතන තියෙනවා chats කියලා. මෙන්න මේ chats කියන උඩ ටච් කරන්න. ඔන්න ඊට පස්සේ ඔයාලට පල්ලෙහාට ගියාම මෙන්න මෙතන පේනවා chat backup කියලා. ඔයා මේ chat backup කියන එක උඩ මෙන්න මේ විදිහට ටච් කරන්න. ඔන්න දැන් ඔයාගේ chat backup වලට තමයි මෙන්න මේ දේ වෙලා තියෙන්නේ. ඊට පස්සේ ඔයා Gmail එකක් යාළුවනේ මෙන්න මෙතන Google account කියලා තියෙනවා. මෙන්න මේ Google account උඩ ටච් කරලා ඔයා මෙන්න මෙතනට Gmail එකක් add කරගන්න. ඔයා Gmail එකේ username password දීලා මෙතෙන් ඔයා Gmail එකක් add කරගන්න යාළුවනේ. ඔන්න මම Gmail එකක් add කරලා තියෙන්නේ. ඔයා මේ විදිහට වගේ Gmail account එකක් නැත්නම් Gmail account එකක් හදන විදිය මගේ channel එකේ තියෙනවා. ඒ වගේම Gmail account එකක් ලේසියෙන් පහසුවෙන් create කරගන්න පුළුවන්. ඔයා නොදන්නවා නම් ඔයාට Google YouTube එකේ search කරන්න how to create Gmail account කියලා. ඒකලා Gmail account එක create කරලා ඔයා මේ Gmail account එක මෙන්න මෙතෙන්ට add කරගන්න username password දීලා. එතකොට ඔයා මෙන්න මේ විදිහට Gmail account එක add වෙනවා. ඔන්න ඊට පස්සේ ඔයා කරන්න ඕන මෙන්න මෙතන තියෙන උඩ ඔයාලට පේනවා මේ පල්ලෙහාට ගියාම මේ include videos කියලා. මේ include videos කියන එක දාන්න යාළුවනේ. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන using cellular data කියලා. ඔයා Wi-Fi connection එක පාවිච්චි කරනවා නම් මේක මෙහෙම තිබ්බට කමන්නේ. නමුත් cellular data ඒ කියන්නේ ඔයාගේ phone එකේ data වල යනවා නම් මෙන්න මෙතන on එක දාගන්න. ඔන්න ඊට පස්සේ ඔයාගේ මේ include videos කියන වගේ වීඩියෝ WhatsApp එකේ තියෙන වීඩියෝ audio සියල්ලම එක ඔයාලට backup කරගන්න අවශ්‍යතාවයක් තියෙනවද කියන එක තමයි මෙතනින් කියන්නේ. ඔන්න ඊට පස්සේ ඔයා මෙතන තියෙනවා backup කියලා තියෙනවා. මෙන්න මෙතන කොළ පාට button එක backup කියන එක උඩ මෙන්න මේ විදිහට touch කරගන්න. ඔන්න එතකොට ඔයාගේ Gmail එකට තමයි මේ backup වෙන්නේ Google Drive එකට. ඔන්න Gmail එකට ඔයාගේ WhatsApp එකේ තියෙන සියලුම data ඒ කියන්නේ chats photos videos සියල්ලම ඔන්න backup වෙනවා. මෙන්න මේ විදිහට backup වෙලා ඉවර වෙනකම්ම ඉන්නේ යාළුවනේ. ඒතර ඔයාලා පේන ඔන්න ඔයාගේ backup එකේ capacity මෙතන පේනවා megabyte ගණන්. ඒ වගේ ඔයා backup එක මෙන්න මේ විදිහට backup කරගන්න. ඔන්න දැන් යාළුවනේ ඔයාගේ backup එක සම්පූර්ණයෙන්ම backup වෙලා ඉවරයි. දැන් තමයි ඔයා ඔන්න මෙතනින් අයින් වෙන්න ඕන. ඔයා backup එක සම්පූර්ණ backup වෙනකම් මෙන්න මෙතන ඉන්න ඕනේ යාළුවනේ. ඒක හොඳට මතක තියාගන්න. ඔන්න ඊට පස්සේ ඔයා කරන්න ඕන මේකෙන් back වෙලා යන්න යාළුවනේ. ඔන්න මම මේකෙන් back වෙලා යනවා මෙන්න මේ විදියට. දැන් ඔන්න මගේ පරණ ෆෝන් එකේ WhatsApp එකේ කරන්න ඕන වැඩ ටික ඔයා කරලා ඉවරයි. දැන් ඔයා කෝකටත් ඔයාට මේක backup වෙලාද කියලා හරියටම බලා ගන්න යාළුවනේ. මෙන්න මේ දේ කරන්න ඔයා ඔයා යන්න ඕනේ යාළුවනේ මෙන්න මෙතනින් මේකෙන් අයින් වෙලා යනවා Google Drive එකට. ඒ කියන්නේ Google Drive application එක ඔයාගේ ෆෝන් එකට app එකට ගිහිල්ලා ඔයා download කරලා install කරගන්න ඕනේ. මෙන්න මේ මම ඔයාලට පෙන්නනවා මේක install කරගන්න විදිය. මෙන්න මෙතන ඔයා Play Store එකට ගිහිල්ලා මෙතන Google Drive කියලා
කියලා මෙන්න මෙතන මේක ඔන්න විදියට Google Drive වගේ ෆෝන් එකට ඩවන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරගන්න මම මේක දැන් ඉන්ස්ටෝල් කරලා තියෙනවා මම මේක දැන් මෙන්න මේ විදිහට ඕපන් කරගන්නවා ඔන්න මම ඕපන් කරගත්තා ඊට පස්සේ යාළුවෝ ඔයාගේ WhatsApp එකට දීපු Gmail address එකට මෙතනින් login වෙන්න මම මෙතන මගේ ඒ Gmail address එකට මෙතන login වෙනවා ඔන්න මම දැන් ඒ Gmail එකට තමයි login වෙලා ඉන්නේ. ඊට පස්සේ අපි බලන්න ඕනේ යාළුවනේ මේක අපේ Gmail එකට අපේ WhatsApp backup එක හරියටම backup වෙලා තියෙනවද කියලා. ඔයා යාළුවනේ කරන්න ඕන මෙන්න මෙතන වම් පැත්තේ උඩ තියෙනවා ඉරි කැලි හතරක් ගන්න ඒක උඩ ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට පල්ලෙහාට ආපුවම මෙන්න මෙතන පේනවා backups කියලා තියෙනවා. මේ backups කියන එක උඩ මෙන්න මේ විදිහට ටච් කරන්න. ඔන්න යාළුවනේ ඔයාලට පේනවා මගේ WhatsApp backup එක මෙන්න මෙතන උඩ ඔයාලට පේනවා මෙන්න මෙතන තියෙනවා ෆෝන් නම්බර් එකත් එක්ක මෙන්න මෙතන තියෙනවා බෑකප් එක බෑකප් කරපු ටයිම් එකත් එක්ක මෙතන උඩ පෙන්නනවා යාළුවනේ ඔයාලට පේනවා මගේ WhatsApp බෑකප් එක මෙන්න මෙතන පෙන්නනවා ඒ කියන්නේ මම බෑකප් කරපු එක හරියට බෑකප් වෙලා තියෙනවා දැන් තමයි ඔයා යාළුවනේ කරන්න ඕන ඔයා මේකෙන් අයින් වෙලා යන්න මොකද දැන් ඔයා යන්න ඕන වගේ අලුත් ෆෝන් එකට ඔන්න මම දැන් මගේ අලුත් ෆෝන් එකට මෙන්න මේ විදියට යනවා ඔන්න ඊට පස්සේ යාළුවෝ මම දැන් මගේ ෆෝන් එකේ අලුත් ෆෝන් එකට ඔන්න මම අලුත් ෆෝන් එකට ආවා යාළුවනේ දැන් ඔයා කරන්න ඕන ඔයා යන්න ඕන WhatsApp එකට මෙන්න මේ විදියට ඔන්න මම WhatsApp එකට යනවා එතකොට ඔයා WhatsApp application එක ඔයා Play Store එකෙන් install කරගන්න ඊට පස්සේ ඔයා මෙන්න මෙතන English කියන එක තෝරලා මෙන්න මෙතන ඊතලයේ උඩ ටච් කරන්න ඔන්න මම ඊතලයේ උඩ ටච් කළා ඊට පස්සේ යාළුවනේ ඔයා කරන්න ඕන මේකේ මේ agree and continue කියන එක උඩ මෙන්න මේ විදිහට ටච් කරන්න. ඊට පස්සේ ඔයා ඔයාගේ ෆෝන් නම්බර් එක මෙතනට දෙන්න ඕන. මම මෙතන මගේ ෆෝන් නම්බර් එක මෙන්න මේ විදිහට දෙනවා. ඔන්න ඊට පස්සේ ඔයා මෙතන ඔයාගේ ෆෝන් නම්බර් එක ගහන්න. ඔන්න මම ෆෝන් නම්බර් එක ගහනවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඔයා මේ next button එක උඩ ටච් කරන්න. ඊට පස්සේ මේ okay කියන බටන් එක උඩ ටච් කරන්න. දැන් ඔයාගේ ෆෝන් එකට කෝඩ් එකක් එවි. ඒ කෝඩ් එක මෙතෙන්ට එන්ටර් කරන්න. ඒ කරන්න ඔයාගේ ෆෝන් එකට ආපු කෝඩ් එක ඔන්න මම කෝඩ් එක එන්ටර් කරනවා. ඔන්න ඊට පස්සේ මගේ WhatsApp එක ඔන්න වෙනවා ඔයාලට පේනවා. ඔන්න දැන් මගේ බෑකප් එක looking for backup කියලා වට පෙන්නනවා. ඔන්න දැන් මම Gmail එකට බෑකප් කරලා තියෙනවා. මම මේ ඉන්නේ මගේ අලුත් ෆෝන් එකට WhatsApp එක හදාගන්න ගමන්. ඔන්න දැන් මගේ බෑකප් එක රීස්ටෝර් කරන්න හනවා. මෙන්න මේ රීස්ටෝර් කියන බටන් එක මම මෙතන ප්‍රෙස් කරනවා මෙන්න මේ විදිහට. දැන් ඔන්න මගේ WhatsApp chat photos videos chat backup සියල්ල මගේ අලුත් ෆෝන් එකට මෙන්න මේ විදිහට රීස්ටෝර් වෙනවා. ඔන්න ඊට පස්සේ මෙතන next කියන බටන් එක ප්‍රෙස් කරනවා මම. ඊට පස්සේ මම මෙතන නම එහෙම තියලා next දෙනවා. ඔන්න ඊට පස්සේ මෙතන මම daily කියන එක දීලා මෙතන මගේ Gmail එක add කරලා තියෙන්නේ. ඔන්න මම Gmail එක එහෙම තියෙද්දි මෙතන cancel කරලා ඔබනවා. ඊට පස්සේ මම done කියන එක උඩ touch කරනවා. ඒ කියන්නේ දැන් මගේ Gmail එකේ backup ටික සියල්ලම මෙතනට ඇවිල්ලා තියෙන්නේ. මම ඔයාලට වෙන මේ archive කරලා තියෙන්නේ. ඔන්න මගේ නම්බර්ස් ටිකට සියල්ල මෙතන පෙන්නනවා. ඒ කියන්නේ මගේ WhatsApp chat photo video සියල්ලම ඔන්න පරණ ෆෝන් එකෙන් අලුත් ෆෝන් එකට රීස්ටෝර් කරගත්තම ලේසියෙන් පහසුවෙන් Gmail backup එක add කරලා ඔයාලට තේරෙන්නේ නැතුවේ ඔයාගේ අලුත් ෆෝන් එකට ඔයාගේ Gmail backup එක පරණ ෆෝන් එකේ backup කරලා තියෙනවා. මම දැන් කියලා දුන්න ක්‍රමේ හරහා ඔයාලට ලේසියෙන් පහසුවෙන් ඔයාගේ අලුත් ෆෝන් එකට මේ විදියට chat backup සියල්ලම එකක්වත් අයින් වෙන්නේ නැතුව group chat ඒ වගේම සියලුම chat video photos සියලුම දේවල් මම කියලා දුන්න ක්‍රමේ හරහා ඔයාලට ඔයාගේ WhatsApp අලුත් ෆෝන් එකේ WhatsApp account එකට add කර ගැනීමේ හැකියාව තියෙනවා. මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් කරන්න. ඒ වගේම වීඩියෝ හොඳ නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, තාත්තල බලලා ෂෙයාර් කරන්න මතක කරන්න එපා. මගේ channel අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන subscribe button එක ක්ලික් කරලා මගේ channel එකට එකතු වෙන්න. ඒ වගේම මේකෙදි වඩා මාකට යාළුවෝ ගැටලුවක් ආවොත් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. වගේ WhatsApp group එකට join වෙන්න. එතකොට වගේ ප්‍රශ්න වලට උත්තර ලබා ගැනීමේ හැකියාව තියෙනවා. මේකෙදි ඔයා අනිවාර්යයෙන්ම ඔයා වීඩියෝස් ෆොටෝස් දානවා නම් මම ඉස්සෙල්ලා කිව්ව ක්‍රමයට අනිවාර්යයෙන්ම ඒ ඔප්ෂන් එක ඔන් කරලා ඉන්න. ඒ වගේම ඔයා
චැට් බැකප් එක සම්පූර්ණයම වෙනකම් ඉඳලා තමයි වාදනින් අයිගෙන්න්න ඕන නැත්තම චැට් බැකප් එක සමාලට බාගට උනොත් වගේ චැට් සියල්ලම එඩේ නෑ අනිවාරෙන් ඉරවස්සේ Google ඩ්‍රයිවකට ගිල්ලවා වගේ ජීමල් එක Googleකන් වටස බැකප් එක ඇඩ්ඩලා තින් බල තමයි අලුත් ෆෝනකට විල්ලා මේ දේවල් කරන්න ඕන වීඩියක හොඳයි නංවල අනිවාරයම මගේ චැනලක සබස්ක්‍රප් කරල එකතු වෙන්න ඒවගේම තවත් යාලුට බලන්න මේ විඩියෝග ෂයා කරන්න අමත කරන්න පහරියාලුන මේ වගේවට වැදගත්වන අලුත් විඩිය කරන්න හිටෙනකන් ගිහිල්ලා එන්නම් ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා